ඉලෙක්ට්‍රික් තාක්ෂණයට අස කරන මගේ යාළුවෝ හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා මේ ගාඩ්නිස් YouTube channel එකට. ඉතින් මම අද මේ රිකන් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ IC නැතුව ඉතාම ලස්සනට රටා යන LED running light circuit එක හදාගන්න විදියයි. පියන් අද වීඩියෝ එකට. ඉතින් මේකට ඕනි වෙනවා LED පහක්. මම මේ රතු පාටින් LED අරන් තියෙන්නේ. වඩි 8 CCR ට්‍රාන්සිස්ටර් පහක් අපිට මේ ඇඩිට ඕනි වෙනවා. 33යි කියලා හිටර් පහක් අපිට මේ ඇඩිට අවශ්‍ය වෙනවා. 47 UF 16 වෝල්ට් කන්ඩෙන්සර් 6ක් අපිට මේ ඇඩිට අවශ්‍ය වෙනවා. අපේ මේ ට්‍රාන්සිස්ටරේ පින් තියෙන්නේ මෙන්න මේ විදියයි. මම මේ විදිහට අපේ ට්‍රාන්සිස්ටර් පහේම කලෙක්ටර් පින් එක උඩ පිටිපස්සට නමා ගත්තා ලේසියට. මම මේ විදිහට මෙතන තම කම්බියක් අරන් තියෙනවා. දැන් අපේ ට්‍රාන්සිස්ටර් පහේම එමිටර් අග්‍රේ ඒ කියන්නේ මේ වම් අත පැත්තේ පින් එක ඒ පින් සියල්ලම එකට සම්බන්ධ කරගන්න ඕනේ. මම ඉතින් මේ තම කම්බියට පාස ගන්නවා ඒ එමිටර් අග්‍ර සියල්ලම. දැන් මෙන්නට අපේ ට්‍රාන්සිස්ටර් බේස් පින් එකට ඒ කියන්නේ දකුණු අත පැත්තේ පින් එකට 33යි කියන්නේ ට්‍රාන්සිස්ටර් පහේම දකුණු අත පැත්තේ පින් පහටම 33යි කියන හිතට මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරගන්න. දැන් මේ හිතර වල නිදහස් අග්‍ර ටික සියල්ලම එකතු කරගන්න ඕනේ. දැන් අපි මෙන්න මේ 47 UF කැපැසිටර් ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ මෙන්න සුදු පාටින් ඉරක් ඇඳලා තියෙනවා. ඒ ඉර තියෙන අග්‍රය තමයි මේකේ ඍණාග්‍රය. දැන් මෙන්න මේ විදිහට අපේ පළවෙනි ට්‍රාන්සිස්ටර් කියන්නේ මෙන්න මේ ඉරෝලෙම තියෙන ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකට අපේ මේ 47 UF කන්ඩෙන්සරේ ධනාග්‍රය පාස ගන්න මේ විදිහට. ඊළඟට අපේ 47 UF කන්ඩෙන්සරේ ඍණාග්‍රය අපේ දෙවෙනි ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට. ඒ කියන්නේ මේ 33 රෙසිස්ටරේ පාසපු පැත්තට මේ විදිහට පාස ගන්න ඕනි. ඔයාලට පේනද මම පාස ගත්ත විදිය. දැන් මම තව කන්ඩෙන්සරයක් ගත්තා 47 UF. ඒක ධනාග්‍රය අපේ දෙවෙනි ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකටත් ඒක ඍණාග්‍රය තුන්වෙනි ට්‍රාන්සිස්ටරේ බේස් එකට මේ විදිහට පාස ගන්න. මම දැන් අපි ඊළඟට තුන්වෙනි ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකට ධනාග්‍රය සහ බේස් එකට ඍණාග්‍රය වෙන විදිහට පාස ගන්නවා. එතකොට අපේ හතරවෙනි කන්ඩෙන්සරේ අපේ හතරවෙනි ට්‍රාන්සිස්ටරේ බේස් එකට ධන පින් එකත් අපේ හතරවෙනි ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකට අපේ හතරවෙනි කන්ඩෙන්සරේ ධනාග්‍රයත් පස්වෙනි ට්‍රාන්සිස්ටරේ බේස් එකට අපේ කන්ඩෙන්සරේ ඍණාග්‍රය මම මේ විදිහට පාස ගන්නවා. මම මේ විදිහට අපේ ට්‍රාන්සිස්ටර් පහටම කන්ඩෙන්සර් හතරක් සම්බන්ධ කරගත්තා. දැන් අපේ අන්තිම ට්‍රාන්සිස්ටර් කියන පස්වෙනි ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකට සහ අපේ එමිටර් එකට මම මේ විදිහට කන්ඩෙන්සර් එක පාස ගන්නවා. කලෙක්ටර් එකට ධනාග්‍රය සහ එමිටරේ ඍණාග්‍රය වෙන විදිහට මම 47 UF එකක් එතන පාස ගන්නවා. දැන් අපේ පළවෙනි ට්‍රාන්සිස්ටරේ බේස් අග්‍රයට මේ විදිහට තවත් 47 UF එක ධනාග්‍රය ඉනිතර පාස ගන්න. දැන් මේ විදිහට ඒ 47 UF එක ඍණාග්‍රය වයර් කැබලක් ආධාරයෙන් අපේ අන්තිම ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකට ඒ කියන්නේ මෙන්න මේ පස්වෙනි ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකට පාස ගන්න ඕනි. මෙන්න මේ ආකාරයට. දැන් මේ විදිහට අපේ LED ගත්තට පස්සේ අපිට වෙනත් අපේ LED එකේ දිග පින් එකක් සහ කොට පින් එකක් තියෙනවා. මේකේ දිග පින් එක තමයි ධනාග්‍රය. මේ විදිහට අපේ LED පහේම ඍණාග්‍රය අපේ ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් පින් වලට පාස ගන්න ඕනි. මොකද අපේ ඉතුරුලා තියෙන LED එක ධනාග්‍රය. ඒ ධනාග්‍ර සියල්ලම අපේ මේ 33යි කියන රෙසිස්ටර් වල එකට පාස කරත් ස්ථානයට මේ විදිහට පාස ගන්න. දැන් අපේ සර්කිට් එක හදන් ඉවරයි. දැන් මේ විදිහට අපේ LED වල ධනාග්‍ර සහ 33යි කියන රෙසිස්ටර් පාස ගත්ත ස්ථානෙට මෙන්න මේ කොනට 3 වෝල්ට් විදුලිය කියන්නේ ධන 3 වෝල්ට් විදුලිය ලබා දෙනවා. ඒ වගේම අපේ ට්‍රාන්සිස්ටර් වල එමිටර් එකකට එකතු කරගත්ත ස්ථානෙට අපි ඉන්න මේ වයර් එක පාස ගන්න අපේ බැටරි වල. ඔයා මේක වෙරෝ බෝඩ් කැලලක හරි ඩොට් බෝඩ් එකක හරි පාස ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඔයා තමයි මගේ channel එක subscribe කරගෙන නැත්නම් subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න.